තරුණි. ඔව් ඉඳ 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 ලෝ නෙට්වර්ක් කනෙක්ෂන්. නෑ ඩේටා නැද්ද? තරුණි 12ටත් නැගිටිනවා. තව මොනවද මගෙන් ඕනේ? බල්ලෙක් වගේ පස්සෙන් එනවා. එනවා එනවා ළඟටම එනවා, මහරෑටත් එනවා. තව කොහෙද මගෙන් මොනවද වෙන්න ඕන ඔබලට? ඈ? උසනං සිකියුරිටි මිටිනං කම්කරු. අයියා. ආ මම ජනාධිපති වුණාන් පස්සේ මගේ සර්වාංගෙම දෙනවා. දෙනවා කිව්වොත් දෙනවා. අපි ජය ගත්තම අපේ පොට්ටුවට මොකද වෙන්නේ? මම ගෙදර පැල කරනවා. ගෙදරම පැල කරනවා. හම්බන්තොට පොහොට්ටු පුරයක් කරනවා. අපිට තව මොනවද ඕනේ මහි මිත්‍රවරුනි? හෙට මඩ නැද්ද? හෙට මඩ නැද්ද? හෙට තියෙනවා තියෙනවා. හෙට මොනවද එන්නේ? හෙට එනවා. ඒක මං මෙතන කියන එක හරි නෑ නේද? කිඹුල්ලු ඉන්නවා. ගෝඨාභය මහත්තයා සුදු ඈඩ් වලින් ඉස්සලා කිඹුල්ලුන්ට දැම්මලු. ඇත්ත කියපන්කො කිඹුල්ලුද මෝරුද? හරියට කියපන්. කියපන්. අය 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 අය. ඇති නේ.